ආයිබෝන්. අදත් ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා මගේ channel එකට. අදත් මම අරන් ආව රෙසිපි එකක්. ඒ තමයි පොල් කේක්. ඉතින් මේ පොල් කේක් ඔයගොල්ලෝ දන්නවා ගොඩාක් උත්සව අවස්ථාවලදී මේක අපි හදනවා. ඉතින් විශේෂයෙන්ම සිංහල අවුරුදු කාලවලදී තවත් වෙන විශේෂ අවස්ථාවලදී පාවිච්චි කරනවා. ඉතින් අපි බලමු අද ඒක කොහොමද ලේසියෙන්ම ඔයගොල්ලන්ගේ ගෙදර oven එකේ හදාගන්නේ කියලා. අපි බලමු මුලින්ම ඒට අවශ්‍ය. ඉතින් මෙතන දැන් තියෙනවා මුලින්ම තමයි රටෙන්ගි. මේ රටෙන්දි මම හීනියට කපාගෙන තියෙන්නේ ඔයගොල්ලන්ට පේන ඇති. ඒක කපලා තියෙන්නේ. ඒතර මෙතන තියෙනවා ග්‍රෑම් 350ක්. ඊළඟට මෙතන තියෙනවා රුලන්. ඉතින් රුලන් තියෙනවා මෙතන ග්‍රෑම් 100ක්. ඒ ග්‍රෑම් 100 මම කරලා තියෙන්නේ මේක පොඩ්ඩක් ටෝස් කරලා තියෙනවා. ඒ කියන්නේ මේ අපි පොඩි පෑන් එක තියලා පොඩ්ඩක් රෝස් කරගත්තේ. ඒ විදිහට රෝස් කරගෙන තියෙන. එතකොට තවත් ඒකේ රසය වැඩි වෙන නිසා එහෙම කරේ. මෙතන තියෙනවා හීනියට කපාගත්ත කජු තියෙන ග්‍රෑම් 150ක්. ඊළඟට මුදුරස් පළම්, වියලි මුදුරස් පළම් ග්‍රෑම් 100ක් තියෙනවා. ඊළඟට පාම් පිටි ග්‍රෑම් 150ක් තියෙනවා. බේකින් පවුඩර් ටීස්පූන් 2ක් තියෙනවා. ඊළඟට ලුණු ටීස්පූන් 1ක් තියෙනවා. ඊළඟට බයිකාබනේට් සෝඩා. ඔබ කවුරුත් දන්න ආප්ප සෝඩා 1 ටීස්පූන් එකක් තියෙනවා. ඊළඟට මෙතන තියෙන එන්සල් කාබනේටි මන් තල්ලා අරන් තියෙනවා. මේ මට මොකද පැණිපොල් හදා ගන්න ඕන නිසා ඒක. ඊළඟට මෙතන තියෙනවා සීනි ග්‍රෑම් 400ක්. ග්‍රෑම් 400ක් තියෙනවා. ඊළඟට මෙතන තියෙනවා අපිට වැනිලා අවශ්‍ය වෙනවා. මෙතනින් වැනිලා කීපයක් අපිම පාවිච්චි කරන ටීස්පූන් 4ක් විතර. ඉතින් ඒක පොඩ්ඩක් එහෙම වුණාට කිසි ප්‍රශ්නයක් නැහැ. ඊළඟට මාදුරු මෙතන තියෙනවා 1 ටේබල් ස්පූන් එකක්. ඒකත් මම පොඩ්ඩක් මේ පෑන් එකේ තියලා මම පොඩ්ඩක් ටෝස් කරගත්තා. එතකොට ඒකේ රසයයි සුවඳයි ඔක්කොම එනවා. ඉතින් ඒක නිසා නැත්තම් නිකම්ම අමුයෙන් දාන්නට වඩා පොඩ්ඩක් ඒක මේ කබල එක ගත්තා නම් ඒක වඩාත් හොඳයි. ඊළඟට මෙතන තියෙනවා ගාගත්ත පොල් ග්‍රෑම් 450ක්. ඒක මම දන්නේ කොච්චර පොල් ගෙඩි අවශ්‍යයිද? පොල් ගෙඩි සමහර පොල් ගෙඩියක් හෝ පොඩි ගෙඩි එකමාරක. මොකද පොල් වල තියෙන ප්‍රමාණවල තියෙනවා. ඒ නිසා කොහොම හරි කිරලා ගත්තොත් ග්‍රෑම් 450ක්. ඉතින් මේ ටික තමයි අපිට මූලික වශයෙන් අවශ්‍ය වෙන්නේ. ඊළඟට මට මේ වගේ ලෑස්ති කරන් තියෙනවා මෙතන ට්‍රේ එකක්. ඒකට පාස්ටි පෙපර් එකක් දාලා ලෑස්ති කරලා තියෙන තෙල් ගාලා. ඉතින් අපි දැන් මුලින්ම කරන්නේ ඉස්සෙල්ලා මේ පැණි පොල් එක අපි හදාගමු. ඉතින් මම මේ වගේ හට්ටියක් ලිපේ තියාගත්තා. ඉතින් මම එකකින් සීනි ස්වල්පයක් දාලා මේක මම ඉස්සෙල්ලා කර ගන්නවා. ඒක පොඩ්ඩක් කළු පාට වුණාට කමක් නැහැ. ඉතින් පාට වෙන තරමට පොල් කේක් එකත් හරි පාට එනවා. ඉතින් මම මේක කළු කරගත්තා. කල්ලිගල වතුර දැම්මා මිලිලීටර් 500ක වතුර ප්‍රමාණයක් මම දාලා තියෙනවා. ඊට පස්සේ ඉතුරු සීනි ටිකත් මම මේ විදිහට එකතු කරනවා. ඒත් එක්කම මම මේකට එන්සල් කාබනේට් ටිකත් මම මේ විදිහට දානවා. ඉතින් මේ දාලා තියෙන්නේ. දාලා මම මේක මෙන්න මේ සීනි උණු කරලා අපි හදා ගන්නවා. ඊට පස්සේ අපි මේ පැණි පොල් ටික හදා ගන්නවා. මතක තියාගන්න මේක නටල හැදුනන් පස්සේ මේක පෙරා ගන්න. හේතුව මේක එන්සල් කාබනේට් තියෙන නිසා මම පෙරලා අරගෙන ඊට පස්සේ ඊට වඩා ලොකු භාජනයක ලෑස්ති කර ගන්නවා අපි. මොකද අනිත් ඒවා දාලා අපිට පොල් ටිකක් දාලා කවලම් කර ගන්න ඕන නිසා. ඉතින් මම මේක මේ විදිහට හදලා මම මේක පෙරලා ඔයගලන්ට පෙන්නන්න. ඊට පස්සේ අපි කොහොමද ඉතුරු ටික කරගන්නේ කියලා. මම මේ සීනි උණු කරපු පැණි එක දැන් මම පෙරාගෙන මම මේ වගේ ලොකු හට්ටියකට දාගත්තා. ඊට පස්සේ මම මේ මාදුරු ටිකත් මේකටම එකතු කරනවා. සමහරවිට මේ එන්සල් කාබනේට් ඉතින් ඔයගොල්ලෝ මේ අවශ්‍ය නැත්තම් ඔයගොල්ලෝ පෙරා ගන්න අවශ්‍ය නැහැ. මොකද මම ඒකේ තියෙන මේ කෑලිත් එක තමයි මම දාගත්තේ. ඒක නිසා මට ඒ කෑලි හැපෙන්න ඕන නිසා මම අයින් කරගත්තා. නමුත් ඒක ඔයගොල්ලෝ කැමති විදිහට කරන්න. ඊළඟට මම මේකට එකතු කරනවා දැන් පොල් ටික. කවලම් කරගන්න. ඊළඟට මේකටම අපිට අර ලුණු ටීස්පූන් එකක් එකතු කරගන්න පුළුවන්. ඊළඟට මේක හොඳට කවලම් කරගන්න ඕන. අර අපි ළඟ තිබුණා මේ රුලන් ටික ඒකත් මම මෙතනදී මේක එකතු කරගන්නවා. මේ හදියට පිළිකින්කට බලා ගන්න. ඊට පස්සේ මේක හොඳට කවලම් කරලා ඉවරලා මේක පොඩ්ඩක් මේ නිවෙන්න තියන්න. නිවෙන්න තියුණාන් පස්සේ අපි ඊටු ටික ඊළඟට අපි එකතු කරගන්න පුළුවන්.
ඉතින් මම මේ කපාගත රටින්දි වලට මම මේ රස්නේ වතුර ටිකක් එකතු කරනවා. ඒ කියන්නේ මේක ටිකක් පෙඟෙන්න. අපි මොලක් වෙන කියලා කියන්නේ වගේ මේක මෙලෙක් වෙන්න අපි මේ වගේ වතුර ප්‍රමාණය එකතු කරනවා. ගොඩාක් ඕනෙත් නැහැ. ඊළඟට ඒකට මම අර ආප්පසෝඩා තියෙනවා බේකින් පවුඩර් එකත් ඒ විදිහට මේකට එකතු කරනවා. ඒකල්ල මේ කවලම් කරලා මේක තව මේ විනාඩි 10ක් විතර මේ පැත්තට කරලා තියන්න. ඉතින් ඔයාලට මේක කලින් හදලා එහාට කරලා තියන්න පුළුවන්. ඉතින් මේ ආකාරයෙන් මේක පොඩ්ඩක් මේ විදිහට සොෆ්ට් වෙන්න මේ විදිහට තියන්න. ඔයාලා පේනති වතුර බොහොම සල්පය දාන්නේ කියන්නේ මේක පෙඟෙන ප්‍රමාණයට ඒ දාල් ටික පෙඟෙන්න තියන්න. ඊට 150ට මම එකතු කරනවා අර ඉස්සෙල්ලා තියද අපේ බේකින් පවුඩර් ටික දාලා මේ වගේ හොඳට කවලම් කරගන්න. ඉතින් මේ ඔක්කොම දැන් ෆ්ලෑෂ් එක තියෙන්නේ. දැන් මේ අතරේ මගේ පැණි පොල් ටික නිවෙනවා. ඊට පස්සේ මේ සියල්ල අපි එකට එකතු කරනවා. මේක තමයි මම හිතන්නේ ලේසිම රෙසිපි එක. මේකේ බිත්තර නැහැ. ඔයාලට තේරෙනවා ඇති. ඉතින් මේක වෙජිටේරියන් අය ඉන්නවනම් මේකට ඔන්න හොඳ ආහාරයක් වේවි. මොකද ඒ වගේම සහයි වීගන් තියෙන අය ඉන්නවද ලෝකේ ගොඩක් අය. ඉතින් ඔන්න ඒකට හොඳ ආහාරයක් තියෙනවා. මේ අතුරුපසක් කේක් එකක් හැදලා ගන්න පුළුවන්. මේක බිත්තරත් නැහැ. සම්පූර්ණ පියෝ වෙජිටේරියන්. ඉතින් මේ මම කලින් හදාගත්ත පැණි පොල් ටික. ඉතින් මම දැන් මේකට මගේ අර රටින්දි ටික එකතු කරගන්නවා මේ විදිහට. ඒකත් කළා මේකත් කවලම් කරගන්න. මේක මතක තියන්න තෙතමනිය තියෙන්න ඕන. මේක හොඳට මේ විදිහට කවලම් කරනවා. ඊට පස්සේ මම මේකට එකතු කරනවා කජු ටික. කජු මුද්‍රස් පලන් මේ සියල්ල මේක පාටම එකතු කරනවා. තවත් ලේසි. ඊපස්සේ මේක හොඳට කවලම් කරනවා. ඔන්න දැන් මම ඊට පස්සේ වැනිලා ටිකත් මම එකතු කරනවා. ටීස්පූන් 4ක් විතර. පොඩ්ඩක් ඉතින් මේකේ මේ රෙසිපි එකේ පොඩ්ඩක් එහෙමේ වුණාට කිසි ගැටලුවක් නැහැ. මේකිට බය වෙන්න එපා. මොකද මේ සමහර හරියටම මෙෂර්මන්ට් ගන්න ඕනේ කියලා එකක් නැහැ. සමහර රෙසිපි තියෙනවා ඒවා හරියට මෙෂර්මන්ට් ගන්න ඕනේ. මේක එහෙම අවුලක් නැහැ. ඊළඟට මම දැන් මේ ඒත් එක්ක මම මේ පිටි ටිකත් පොඩ එකතු කරනවා. කර කවලම් කරනවා. ඊටු ටිකක් දැම්මා. දාලා මේ වගේ හොඳට දැන් ඉතින් මේව කවලම් කරනකොට මේ හොඳට සුවඳක් එන්න ඕන. ඉතින් හරි විදියට මොකද මේ ඔක්කොම කවලම් ඉන්න දේවල් ඔකන දන්නවා ඇති මේක හරි සුවඳයි. ඉතින් මේ විදියට හොඳට කවලම් කරනවා. මම තියාගන්න මේ තව පැණි චුට්ටක් කොමත් ළඟ තියාගන්න හේතුව මේක අපි අවසානයේදී තෙතමනී ටිකක් මදි ගතියක් දැනුනොත් අපි මේ බේක් කරලා ඉවරලා අපි මේකට පැණි පොඩ්ඩක් උඩින් දානවා. ඉතින් ඒක අවශ්‍ය වෙන්නේ නැහැ හොඳට තෙතමනී තිබුණොත්. ඒ අපිට මේ විදිහට එකතු කරාම තවත් හොඳ මොයිස්චර් ගතියක් තියෙනවා මේ පොල් කේක් එකේ. ඉතින් මේක මෙච්චරයි. ඉතින් මේ විදිහට හොඳට කවලම් වුණා. බලන්න හොඳට කවලම් වුණාද කියලා. එච්චරයි. ඊට පස්සේ අපි අපේ බේකින් ට්‍රේ එකට මේක දාලා අංශක උෂ්ණත්වය 160 උෂ්ණත්වයේ අපි තියනවා පැයක්. එතකොට තමයි මේක හිමීට කුක් වෙන්නේ. මේක වේගයෙන් ඉක්මනින්ම බේක් කරන එකක් නෙවෙයි මේ කේක් එක. ඒක හිමීට මේක බේක් වෙන්න දෙන්න. මේ මගේ බේකින් ට්‍රේ එක. ඉතින් මේ විදිහට මේක දාගන්න. ඉතින් මේක මේ විදිහට හොඳට තුනි කරගන්න. ඒ තුනි කළා අපිට පුළුවන් ඉස්සරහට මේකට කජු ටිකක් උඩින් තියන්න ලස්සනට. ඇත්තටම අපි කජු තියෙනවා මෙතන. නමුත් තව ටිකක් උඩින් තියන්න පුළුවන් මේක සලස ගැනීම පිණිසම. මේ විදිහට කජු ටික මම සරස ගන්නවා මේ උඩින්. අස්සන්ට මේ ආකාරයෙන් ඔයාලා කැමති දර්කයන් තියන්න පුළුවන්. ඊළඟට මම පැණි චුට්ටක් මම බෙන් කරලා තියන්නේ. දෙන්න පොඩ්ඩක් මම උඩින් ඉහනවා තෙතමනිට. ඒක ඔයාට මේ අන්තිමට භාගෙ දුර ගියම මේ බේක් වුණාන් පස්සේ මේ තියාගන්න පුළුවන්. නමුත් මේ විදිහට කලින් තියාගන්න පුළුවන්. නමුත් පැණි චුට්ටක් හැම වෙලාවෙම පැත්තකින් තියාගන්න. හේතුව මේකට
අපි අවසානයේත් පොඩ්ඩක් එකතු කරනවා. ඒක ඉතින් ඒක බේක් කරලා ආපු විදිය බලලා තමයි අපි ඒක එකතු කරන්නේ. ඉතින් මෙන්න මතකයි මම ඔයාලට කිව්වා සෙන්ටිග්‍රේඩ් අංශක උෂ්ණත්වය 160ට අපි මේක දැන් බේක් කරගමු. මේක මතක තියාගන්න oven එක ප්‍රී හීට් කරලා තියන්න කලින් ප්‍රශ්නේ තියාගන්න හරි ටෙම්පරේචර් එකෙන් ඇල්ලලා. ඔයගලන්ට තව දෙයක් තියන්න ඕනේ oven වල ඔය ඔයගොල්ලෝ කරකවන ස්විච් එක කරකැවුවට ඒ ප්‍රමාණය කියලා 160 150 කියලා සමහරවිට ඒක ඇතුලේ උෂ්ණත්වයේ ඒ තත්ත්වය නෙමෙයි තියෙන්නේ. ඉතින් කොහේ අපි කොච්චර අපි වැඩ කරන රෙස්ටුරන්ට් වල අපි දන්නවා ඒ උෂ්ණත්වය හරියට නැහැ ඇතුලේ. ඉතින් ඒක නිසා වෙනම අපි මනින්න ඕනේ හැත්තටම හරියට බලා ගන්න. ඒක නිසා උෂ්ණත්වය වෙනස් වෙනවා ඔයගොල්ලෝගේ හැම oven එකම. ඒ ගැන පොඩ්ඩක් සැලකිලිමත් වෙන්න. නමුත් මේක විනාඩි 45ක් විතර ගියාම පොඩ්ඩක් ඔයගොල්ලෝ ඇරලා බලන්න. සමහරවිට මගේ oven එකේ විදිහට මම ඔයාලට කිව්වේ. නමුත් ඔයගොල්ලොත් ඒක ඒ ගැන පොඩ්ඩක් සැලකිලිමත් වෙන්න oven එක ගැන. නැත්තම් මේක අවසානයේදී පැයක් තියලා ඔයගොල්ලෝ වෙන වැඩක් කරොත් සමහරලාට මේක පිච්චිලා තියෙන්න පුළුවන්. ඉතින් ඒ ගැන මේක විතරක් නෙවෙයි මොන දේ කරත් ඔය oven එක පාවිච්චි කරනකොට ඒ ගැන පොඩ්ඩක් කල්පනා වෙන්න. අපි බලමු කොහොමද කියලා. දැන් පැය විනාඩි 5ක් විතර ගිහිල්ලා මම ඇරලා බලන්න කොහොමද කියලා. මේ සුවඳේ බෑ. මේ තියෙන්නේ හොඳට මේක හොඳට කේක් එක බේක් කරලා තියෙනවා. මම මේක නම් දැන් එළියට ගන්නවා. මේ තියෙන්නේ ඔයාලට මම වන්නේ එළියට අරන් පෙන්නන්නේ. ඉතින් බලමු මම මේ දැන් තියලා බලනවා. මේ බලන්න සොෆ්ට් එකට තියෙනවා. ඉතින් මීට වඩා හදිස්සියෙන්වත් ඔයගොල්ලන්ගේ පොඩ්ඩක් මේ ටික ඩ්‍රයි වුණොත් ඔයගලට පුළුවන් පැණි චුට්ටක් ස්පූන් එකකින් පොඩ්ඩක් ලියන්න වටේට. නමුත් මේක හොඳටම කුක් කරලා තියෙනවා. මේක දැන් මම මේ විදිහට තියෙන්න අරනවා පැයක් විතර නිවෙන්න. ඊට පස්සේ මම මේක එළියට අරගෙන ඔයගලන්ට මම කපලම පෙන්නන්න මේ කොහොමද කියලා. ඉතින් මම දැන් ඔන්න කපලා ඔයගලන්ට පෙන්නුවා. ඉතින් හරි මොයිස්චර් ගතිය තියෙනවා. ඊළඟට මම කාලා බැලුවා හරි රසයි. මතක තියාගන්න පොල් කේක් එකේ රසය වැඩි වෙන්නේ ඊළඟ දවසේ ඉඳන්. ඉතින් අද කාලා බලන්න පුළුවන්. නමුත් වඩාත්ම රස පසුදාට. ඉතින් ඒක ගැන ඔයගොල්ලෝ සැලකිලිමත් වෙන්න. දැන් ඔයගොල්ලෝ බලාගත්ත කොහොමද මේ පොල් කේක් එක හදන්නේ කියලා. ඉතින් ඔයගොල්ලෝ දන්න හරි ලේසි. ඔයගොල්ලොත් හදන්න. හදලිවල මොන හරි ප්‍රශ්නයක් තියෙනවා නම් ඔයගොල්ලෝ දන්නවා අපේ Facebook page එක travel with chef Facebook page එකට comment එකක් දාන්න. ඉතින් නැවතත් මෙවැනිම ලස්සන වීඩියෝ එකකින් හම්බ වෙන තුරු ඔබට සුබ දවසක්. ගිහින් එන්න ආයිබෝවන්.